මගේ channel එකට ගොඩ වැදුණු ඔයාලව මම ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්නේ පැණි වලලු. එහෙම නැත්නම් උඳුවල් කියලාත් කියනවා. ඉන්දියාවේ මේ වගේ එකක් හදනවා. හැබැයි පාන් පිටි වලින් ඒගොල්ලෝ එකට කියන්නේ ජලේබි කියලා. මේ බලන්න මං හදපු උඳුවල් ලස්සනට තියෙනවා. අපි බලමු අවුරුදු කාලෙත් ළඟ යන හින්දා කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම අපිට ඕන වෙනවා උඳු පිටි. කඩේ තියෙන උඳු පිටි පැකට් එකක් අරන් ග්‍රෑම් 200ක් අපි අපේ භාජනයට දාගන්නවා. ඊළඟට අපිට ඕන වෙනවා ඒ හා සමානවම හාල් පිටි. හාල් පිටිත් ග්‍රෑම් 200ක් අපි ගන්නවා. මේ වගේ ගෙදර වෙගෙන තියලා කොටාගත්ත හාල් පිටි. ඒ වගේම අපිට ඕන වෙනවා මේකට පාන් පිටි ග්‍රෑම් 50ක් සහ පොල් බෑවක පමණ කිරි. මේක අනද්දි තමයි අපිට ඒකේ thickness එක අනුව තමයි පොල් කිරි ප්‍රමාණය බැන ගන්න පුළුවන්. පළමුව උදු පිටි සහ හාල් පිටි එකට භාජනයකට දාලා හොඳට අනා ගන්නවා මේ විදිහට. ඊළඟට පාන් පිටි ග්‍රෑම් 50ත් අපි ඒ මිශ්‍රණයටම දාලා හොඳට කලවම් කරගන්නවා මේ ආකාරයට. ඊළඟට මේ අපි හදාගත්ත මේ ඩ්‍රයි මිශ්‍රණයට අපි අපේ පොල් කිරි ටික ටික දමමින් කලවම් කරගන්නවා ඝන උක්කු මිශ්‍රණයක් හැදෙනකම්. දැන් අපි මේක පොල් කිරි දාගෙන ටික ටික අනාගත්තා. මේක දැන් හරි ගානට ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට. බලන්න මෙහෙම මේ විදිහට. දැන් අපි මේක හොඳට කවර් කරලා පැය 3ක් පිපෙන්න තියනවා. මේක වැස්ස දවසක නම් ලිප ළඟින් වගේ තියන්න. දැන් අපි මේ පැණි වලලු සඳහා ගන්න පැණි එක හදාගමු. ඒකට අපිට මුලින්ම ඕනේ සීනි කාර කරගන්න මේ වගේ තියලා සීනි ග්‍රෑම් 500කින් තේ හැඳි 3ක් පමණ මේ විදිහට දාලා කාර කරගමු. ඊට පස්සේ මේකට වතුර කෝප්ප භාගයක් පමණ දාලා ඊතර සීනි ටිකක් දාලා අපි අපේ පැණි එක හදාගමු. මම නම් මේකට කරඳ වුංගු කරාම නැටි තලලා එකතු කරගත්ත මේ පැණි එකට හොඳ සුවඳක් වගේම චුට්ටක් ක්ලාවට හැපෙනකොට පොඩි රසකුත් වෙන හින්දා ඕගොල්ලොත් කැමති නම් විතරක් ඒක එකතු කරගන්න. ඒක අත්‍යවශ්‍ය නැහැ. ලුණු චුට්ටක් ඒක මම පැණි එකට මම එකතු කරගත්තා. දැන් අපේ පැණි එක හැදිලා ඉවරයි. දැන් අපි මේක පසකින් තියලා පැය 3කට කලින් අපි පිපෙන්න තියපු අපේ පිටි මිශ්‍රණය ගමු. මේක දැන් හොඳට පිපිලා තියෙනවා ගානට. ඉස්සර අපේ අත්තම්මලා නම් අපි චූටි කාලේ අපි දැකලා තියෙනවා රෙදි වලින් හදපු චූටි බොත්තම් කාසයක් අල්ලපු චූටි රෙදි කෑල්ලක් තියන් හිටිය මේ උඳු වලලු මිරිකන්න. ඒත් අපිට දැන් මෙහෙම පයිපින් බෑග්ස් එහෙම තියෙන හින්දා අපිට එච්චර අනික එහෙම තියාගන්නත් බෑ. කරදර වෙන්න අවශ්‍ය නැහැ. මේවත් පුළුවන් නම් හොඳයි. මේ වගේ පයිපින් බෑග් එකක් අරගෙන ඒකට පුරවලා චූටි හිලක් කපලා අපි තෙල් එකට පොඩ්ඩක් දාලා බලමු තෙල් කර වෙන ප්‍රමාණයට ඇවිල්ලාද කියලා. හරි අපේ තෙල් එක හොඳ ගානට ඇවිල්ලා තියෙනවා. අපි දැන් පැණි වලලු හදන්න පටන් ගමු.
දැන් අපේ පැණිවලු ටික හොඳට බැදිලා ඉවරයි. දැන් අපි අපේ පැණිවලු තෙල්ලකින් අරගත්තු ගමන්ම මේ විදිහට අපේ පැණියකට දාගන්න ඕනේ. පැණියකින් ගත්තු ගමන්ම මේ විදිහට හැන්දෙන් පැණියක ඇතුළට මේක තද කරලා තියාගන්න ඕනේ. නැත්තම් මේකට ඇතුළට පැණි කාවදින ප්‍රමාණය අඩු වෙනවා. දැන් අර උඩින් පේන පැණිවලට හොඳට පැණි කාවැදිලා තියෙන්නේ. ඒ වගේම අපේ අනිත් පැණිවලු ටිකත් අපි මේ විදිහට දාගන්න ඕනේ. ඔන්න අපි අපේ පැණිවලු ටික හදලා ඉවරයි. මේ ප්‍රමාණ වලින් මම පැණිවලු 70ක් පමණ හදාගත්තා. ඔයගොල්ලන්ටත් පුළුවන් හදලා බලන්න. සමහර විට ඊට වැඩි වෙන්නත් පුළුවන්. එහෙනම් මේ තමයි මම හදපු පැණිවලු. මේ බලන්න ලස්සනට තියෙන හැටි. ඔයාලත් හදලා බලන්න. දැන් අවුරුද්දත් ළඟ එන හින්දා එහෙනම් මගේ channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. like කරන්න, share කරන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. bye.